ආයිබෝන් කියලා පිළිගන්නවා හැමෝටම. අදත් එකතු වෙලා ඉන්නේ ඔයාලා SLVIP Tech YouTube channel එකත් එක තමයි. ඔයාලා අද කියලා දෙන්න යන්නේ අලුත් වීඩියෝවක් තමයි අරන් ආවේ. අලුත් platform එකක්. Deriv කියන platform එක තමයි මේ. මේකේ ඔයාලට පේනවා ඇති මම trade 10ක් ඔයාලට ඔය කතා කරන අතරේ මරම් පෙන්නනවා. මේක කරන්නේ කොහොමද? මේකට කරන්න ඕනේ මොනවද? deposit කරන්නේ කොහොමද? withdraw කරන්නේ කොහොමද? ඒ හැමදේම මම කියලා දෙනවා. මුලින් ඉඳලා වීඩියෝ සීරීස් එකක් අරන් එනවා මේකේ. ඒ වගේම ඔයාලට විශේෂයෙන්ම කියන්න ඕනේ මේකේ වැඩ කරන්න කලින් ඔයාලා කලින් වීඩියෝ එක බලලා එන්න මනි මැනේජ්මන්ට් එක මේකේ තියෙන්න ඕනේ. මොකද දවසට 110ක් වගේ තමයි account එක අප් කරන්න ඕනේ. නැත්නම් trace වෙනවා කියලා දෙයක් වෙනවා. කියනවා එහෙම. මට නම් ඉතින් එහෙම අහුවෙලා නැහැ. ඒ මොන දේ වුණත් ඇත්තටම හොඳ platform එකක්, සල්ලි හොයන්න පුළුවන් platform එකක්. ඒක නිසා මේකේ ටික් ට්‍රේඩින් සහ මිනිත් ට්‍රේඩින් කියලා දෙවර්ගයක් තියෙනවා. ඒක මහ ලොකු දෙයක් නෙවෙයි. ඒ කියන්නේ 10ට 1යි අපි ලොස් වෙන සම්භාවිතාව මේකේ තියෙන්නේ 10ට 1යි. ඒකත් මිස් කරගන්න හැටි මම ඔයාලට කියලා දෙනවා. මේක ඇත්තටම ඔය 35000 40000 අරන් කරන කෝස් එකක දෙන්න ඕනේ දැනුම සියලුම දේවල්ට මම මේකේ වීඩියෝ 10ක් 12ක් වගේ ඇතුළත දෙනවා. ඒක නිසා හරියට වීඩියෝ ටික බලන්න ඩිපොසිට් කරන්න කලබල වෙන්න එපා මං කියන්නේ. මොකද account එකක් හදන්න මම link එක දාලා තියෙනවා description එකේ. හරියට ඒ link එකෙන් ගිහලා හදාගන්න account එක. මොකද මේ account එකක් හදාගන්න ඕනේ මම ඔයාලට මේ වීඩියෝ එකේ කියලා දෙනවා. account එකක් හදාගන්න විදිය සහ මේ trick එක පාවිච්චි කරලා trade කරන්නේ කොහොමද කියලා. ඇත්තටම මේකේ ඔයාලට ටික් ට්‍රේඩින් පාවිච්චි කරලා සහ මිනිත් ට්‍රේඩින් පාවිච්චි කරලා හොඳ earning එකකට යන්න පුළුවන්. ඩොලර් 100ක් වගේ දින කෙනෙකුට ඩොලර් 10ක් හොයනවා කියන එක easy. හරි දවසට ඩොලර් 10 කියන එක easy. ඒක නිසා මාසයක් වගේ යනකොට ඔයාගේ account එක බය නැතුව ඩොලර් 500කට 1000කට අරගන්න පුළුවන්. මම කලින් වීඩියෝ එකේ කිව්වා වගේ කලින් වීඩියෝ එකේ money management plan එක අනිවාර්යෙන්ම approve කරන්න ඕනේ මේකේ වැඩ කරනවා නම්. ඒ කියන්නේ ඔයා ට්‍රේඩ් 5යි නම් දාන්නේ දවසට 5ක් දාලා පාඩුවේ ඉන්න ඕනේ. එකම විදියකට නෙවෙයි. මේකේ තියෙන ට්‍රික්ස් ගොඩාක් තියෙනවා. හරි ට්‍රික්ස් හැමදේම මම ඔයාලට කියලා දෙනවා. ෆ්‍රී තමා කරන්නේ හැමදේම. ඒක නිසා අනිවාර්යයෙන් අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන මේ යට chart එකේ බිඳුව වැටුණා දැන් එකේ ඉලක්කමට. හරි එකේ ඉලක්කමට බිඳුව වැටුණා. අපි ඒක නිසා ඒක නම්බර් එක විදිහට තෝරලා මෙතන ආයෙ අර උඩ අංක දෙකේ එක එනකන් ඉඳලා ටක් ගාලා ක්ලික් කරන්න ඕනේ. පර්චේස් කියන එක ක්ලික් කරන්න ඕනේ. ඔයාලට පැහැදිලි වෙයි මම මේක උදාහරණත් එක්ක කියලා දෙනවා. මෙතෙන්ට යන්නේ මෙහෙමයි. ඔයාලා මේ විදිහට ආවට පස්සේ volatility S100 හෝ 25 50 ඒ ඕන එක මේක කරන්න පුළුවන්. ඔයාලා මම volatility S එක දාගන්නේ මොඩ වැඩේ ඉක්මනට කරන්න ඕන නිසා ඔයාලා volatility S කියන එක දාගන්න එපා. මම ඔයාලට ඒව ගන්න විදිහ ඉස්සරහට වීඩියෝ එකේ කියලා දෙනවා. ඒ නිසා ස්කිප් කරන්න එපා බලන්න. මෙතන 100 බිඳුව වෙනකන් ඉන්න ඕනේ. මොකක් හරි ඉලක්කමකට 100 බිඳුව වෙනකන්. ඔයාලට පේනවා ඇති දැන් ඔය යට ප්‍රස්ථාරයක් උඩට යනවා පහළට යනවා 129 වෙනවා 104 වෙලා තියෙනවා. තේරුම් නැති කෙනෙක් ඉන්නවා නම් ආයෙ මම පැහැදිලි කරන්නම්. මෙන්න මේ විදිහට ස්මාර්ට් ට්‍රේඩර් කියන එකට ගියාට පස්සේ අපි මෙතන volatility index 100 හෝ 50 මාකට් එක තෝරගන්න. S කියන එක තෝරගන්න එපා. ඒක ස්පීඩ් වැඩි. මම S කියන එක තෝරගන්නේ ඔයාලට මේක කියලා දෙන්න පහසු නිසා. හරි ඒක නිසා ඔයාලා volatility index 100 කියන එක තෝරගන්න. ඒකල් ඉවරලා ඔයාලා mature defer කියන එක මෙතනින් තෝරන්න. ඒකල්ල last digit protection කියන එකට මොකුත් දාන්න එපා. ටික් 1යි කියලා දාන උඩ ඒකට last digit protection කියන එක අපි තෝරන්න ඕනේ කොහොමද මම ඔයාලට කලින් කිව්වා වගේ ප්‍රස්ථාරේ 100ට බිඳුව වුණොත් එකක්. මෙතන 125 දාන්න ඕනේ. ඔයාලා මේ වීඩියෝ එකේ බලාගෙන කරගන්න. 100ට බිඳුව වුණොත් ඒ ඉලක්කම තමයි අපි මෙතන last digit protection කියන එකට දාන්නේ. අපි බලන් ඉන්නවා දැන් 100ට බිඳුව වෙනකන් අnder විදිහට බිඳුව වුණාට පස්සේ ඒ ඉලක්කම මෙතෙන්ට දාලා උඩ ඉලක්කම් ටික ඔයාලට මේ මාක් කරලා තියෙන ඉලක්කම් ටික එතන අපි දාපු ඉලක්කම එනකම් බලන් ඉන්නවා. හරි දැන් මම ඔයාලට උදාහරණයකින්ම පැහැදිලි කරන්නම්. අපි දැන් ඔන්න මේකේ ඩොලර් 5ක් හොයාගන්නවා කියන එක easy. හැබැයි ඔයාලා මං කියන්නේ අන්න 9 ඉලක්කම බිඳුව වුණා. ඒත් 9 සහ බිඳුව මම පාවිච්චි කරන්නේ නැහැ. මොකද මේ ඒ දෙක නැවත නැවත භාවිතා වෙන වාර තියෙනවා. හරි අනිත් ඉලක්කම් එහෙම වෙනවා අඩුයි. ඒ කියන්නේ දැන් අපි මෙතන තෝරන්නේ අන බිඳුව වුණා 4 ඉලක්කම. ඒක නිසා අපි උඩ 4 එනකම් බලන් ඉමු. මේකේ අපි තෝරන්නේ අපි තෝරන ඉලක්කම නැතුව ඕනම ඉලක්කමක් ආවොත් අපි වින් කරනවා. ඔයාලට කලින් කිව්වා වගේ. හරි ඒක නිසා
බොහොම සුළු දෙයක් කරන්න තියෙන්නේ 194 ඉලක්කම ආවා මම ට්‍රේඩ් එක ගත්තා. ඔයාලට පේනවා ඇති ඊළඟට ආවේ කේ ඉලක්කම මම ට්‍රේඩ් එක වින් කරා. හරි? $0.99ක් ආවා මට. ඉතින් ඒක නිසා මේක හරියට ඉගෙනගෙන කරන්න ඔයාලට ට්‍රික්ස් දෙන්නම් මේ වගේ ඕන තරම්. හරි? ඒ කියන්නේ ට්‍රික්ස් කියන්නේ මෙතන තියෙනවා තව මැචර් ඩිෆර් තියෙනවා, ඉවෙන්ට් නෝට් කියලා තියෙනවා. ගොඩක් දේවල් තියෙනවා. හරි? ඒව ගැන දැන්ම හිතන්න යන්න එපා. ඔයාලා මේක හුරු වෙන්න විතරයි මේ වැඩේ මම කරන්න කියන්නේ. ඩෙමෝ account එකක් හදාගෙන කරන්න. යන්න ඔයාලට ඔන්ලයින් මෙතන බැලන්ස් එක රීසෙට් කරන්න පුළුවන් මේ ඩෙමෝ කියන එක රීසෙට් ක්ලික් කරාට පස්සේ ඔයාලගේ බැලන්ස් එක රීසෙට් වෙනවා. ඒකල් ඉවරලා ඔයාලා වැඩේ කරගෙන යන්න මම කියපු ස්ට්‍රැටජිය ෆලෝ කරගෙන මේකේ ඇඩ්වාන්ස් මට්ටමේ දේවල් ගොඩාක් තියෙනවා. ඒ දේවල් මම ඔක්කොම ඔයාලට කියලා දෙනවා. වීඩියෝ සීරියස් එකක් ගෙනවා කිව්වේ ඒකයි. ඒක නිසා ඉස්සරහට ඒක බලාපොරොත්තු වෙන්න. ඒ කියන්නේ මේක ලොස් වෙන සම්භාවිතාවය 100ට 1ක් වගේ තමයි තියෙන්නේ. ඇත්තටම ප්‍රොෆිට් කරන්න පුළුවන් හොඳ මෙතඩ් එකක්. මෙතනින් ඔයාලට කරන්සි එක තෝරගන්න පුළුවන්. මම volatility S1 කියන ඉන්ඩෙක්ස් එක දාගන්නේ මේ මොකද ඔයාලට මේක ටක් ගාලා කරලා පෙන්නන්න ඕන නිසා match differ කියන එක තමයි අපි තෝරගන්නේ මෙතනින්. ඒකල්ලි වල මෙතන 125 දාගන්න ඕනි. මේකේ account එකක් හදනවා නම් මේ විදිහට තමයි හදන්න ඕනේ. හරි. ඔයාලට මම දාලා තියෙන link එකෙන් ගියාට පස්සේ අර වගේ interface එකකට එනවා. එතන create demo account කියන එක දීලා ඉවරලා ඔයාලගේ email එක type කරලා මෙතන create account කියන එක click කරන්න. එතකොට ඔයාලගේ email එකට message එකක් එනවා. මැසේජ් එකක් එනවා. මේ මැසේජ් එක ක්ලික් කරන්න තියෙන විදිහට ඔයාලා දාපු ඊමේල් එකට මොබයිල් එකෙන් කරනවා නම් විදිහට මම පෙන්නලා තියෙන්නේ. PC එකෙන් කරනවා නම් ඒ විදිහට මම පෙන්නන්නම්. PC එකෙන් කරනවා නම් ඒත් මේ විදිහටම ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. ඔයාලට තියෙන්නේ මෙන්න මේ විදිහට ඊමේල් එකට ගිහිල්ලා ඉවරලා ඔයාලගේ ඊමේල් එක කන්ෆර්ම් කරන්න PC එකෙන් නම් ඊමේල් එක කන්ෆර්ම් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට අරන් එනවා. එතනින් ඔයාලා තියෙන විස්තර ටික ෆිල් කරන් යන්න කන්ට්‍රි එක. ඊට පස්සේ කොහොමද කරන්න කියලා ඊමේල් එක කන්ෆර්ම් කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි මොබයිල් එකේ එන්නේ. එතෙන්ට ආවට පස්සේ ඔයාලට මේ පැත්තේ තියෙන ඉරි තුන ක්ලික් කරලා උඩ පැත්තේ ඉරි තුන ඔයාලා මේ විදිහට මාකට් එකට ආවට පස්සේ ඔයාලට මෙතන බැලන්ස් එක පෙන්වනවා 10000ක බැලන්ස් එක උඩ ක්ලික් කරාට පස්සේ රියල් කියන එක ක්ලික් කරලා ඇඩ් කියන එක ක්ලික් කරන්න. තියෙන ඇඩ් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට account එකක් ක්‍රියේට් කරන්න දෙනවා. මෙතන මතක තියාගන්න මේ ක්‍රිප්ටෝ කරන්සි මුකුත් සිලෙක්ට් කරන්න එපා. US ඩොලර් කියන එක සිලෙක්ට් කරන්න. ඩිපොසිට් කරන විදිහ ඒ විදිහ ඔක්කොම මම කියලා දෙන්නම් වීඩියෝ එකකින් වීඩියෝ එකට. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඩිපොසිට් එකක් ගමු. US ඩොලර් කියන එක සිලෙක්ට් කරලා ඉවරලා next කියන එක ක්ලික් කරන්න. මේ ක්‍රිප්ටෝ කරන්සි කියන එක සිලෙක්ට් කරන්න එපා. මෙතන USD US ඩොලර් කියන එක ක්ලික් කරලා next කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලගෙන් first name එක last name එක ඊට පස්සේ town එක city එක address එක ඒ විස්තර ටික සාමාන්‍ය විදිහට ඔයාලා fill කරගන්න. fill කරගෙන ඉවරලා next කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මේ term වලට අපි agree කියලා දෙන්න ඕනේ. agree කියලා දීලා ඉවරලා add account කියන එක ක්ලික් කරන්න. දැන් ඔයාලගේ account එක create වෙලා ඉවරයි. account එක create වෙලා ඉවරයි. දැන් ඔයා පැත්තේ ඉරි තුන click කළා. හරි පැත්තේ තියෙන ඉරි තුන click කරලා ඉවරලා ඔයාලගේ identity එක verify කරන්න ඕනේ. ඒ වගේම මෙතන තියෙනවා click කරාට පස්සේ account setting කියලා තුන click කරාට පස්සේ account setting කියන එකට ගියාට පස්සේ ඔයාලගේ proof identity කියන එකට identity එක දෙන්න. proof address කියන එකට ඔයාලගේ light bill එකක් හරි මොකක් හරි එකක් දෙන්න. ඒකල්ලා ඒක verify කරගන්න. මම ඔයාලට 2 authenticator කියන එක හදා ගන්න හැටි පෙන්නන්නම්. මෙතන 2 factor authenticator කියන එක click කරන්න. ඒකත් හදා ගන්න අනිවාර්යෙන්. ඒක හදාගෙන ඉවර වෙලා ඒක click කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ interface එකකට අරන් එනවා. එතන ඔයාලගේ authenticator එක පෙන්නනවා. ඒක ඔයාලගේ ෆෝන් එකේ Play Store එකට ගිහිල්ලා ඉවරලා ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ 2FA කියන app එක. 2FA කියන app එක ඩවුන්ලෝඩ් කරගෙන ඒක පල්ලෙහා දන් ලකුණක් තියෙනවා. එතෙන්ට ක්ලික් කරලා අරකේ තියෙන කෝඩ් එක මෙන්න මේ විදිහට පේස්ට් කරගන්න. ඔයාට කැමති නමක් දාලා ඒකල්ලා මේ කෝඩ් එක authenticator එක හදාගත්තට පස්සේ මේ කෝඩ් එක ඔයා ගිහිල්ලා ටයිප් කරන්න ඕනි අර අපේන කෝඩ් එක. හරි. ඔයාලා authenticator එක හැදුවට පස්සේ එතන කෝඩ් එක මෙතන ගෙනල්ලා ක්ලික් කරා නම් ඔයාලගේ authenticator එක සාර්ථකව ඇතුළත් වෙනවා. ඊට පස්සේ කිසිම කෙනෙකුට ඔයාලගේ account එකට log වෙන්න බෑ ඔයාලා නොදැනුවත්ව. හරි. ඒකට තමයි ඒක කරන්නේ. ඊට පස්සේ දැන් ඔයාලා මෙන්න මේ විදිහට interface එකක් එන්නේ. trader hub කියන එකට යන්න මේ වගේ interface එකක් ආවේ නැත්නම් ඒකල මෙතන demo තෝරන්න. demo තෝරලා ඉවරලා ඔයාලට මම අර දැන් කලින් කියලා දීපු trick එක කරන්න නම් smart trader කියන එකට යන්න ඕනේ. smart trader කියන එක d trader කියන එක දෙකම එකයි මේකේ. නමුත් smart trader කියන එකේ තමයි tick trading තියෙන්නේ. minute trading තියෙන්නේ d trader කියන එකේ. ඒක නිසා ස්මාර්ට් ට්‍රේඩර් කියන එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එන්නේ. මෙතනින් ඔයාලා මේ මාකට් එක තෝරගන්න ඕනේ. volatility index 100 හරිද?
වොලිටිලිටි 100 ඉන්ඩෙක්ස් එක තමයි තෝරගන්න ඕනේ. ඒක නිසා ඒක තෝරගෙන මම 100 S එක දාගන්න ඔයාලට කලින් කිව්වා වගේ ඉක්මනට එන්න ඕන නිසා ට්‍රේඩ් එකක් ඔයාලට පෙන්නන්න. ඊට පස්සේ මෙතනින් මැචර් ඩිෆර් කියන එක දාගන්න. මැචර් ඩිෆර් කියන එක දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් පල්ලෙහාට ගිහිල්ලා ලාස්ට් ඩිජිට් ස්ටේට් කියන එකට ගියාට පස්සේ ඒක 125 දාගන්න. 125 දාගෙන අතන බිඳුව වෙනකම් බලන් ඉඳලා මම අර කලින් කිව්වා වගේ බිඳුව වුණ ඉලක්කම මෙතෙන්ට ලාස්ට් ඩිජිට් ප්‍රොටෙක්ෂන් කියන එකට දෑවා. අතේ ඉලක්කම ඇවිල්ලා තියෙන්නේ උඩ 7 වෙනකම් හිටියා ක්ලික් කරා ටක් ගාලා. අපි ඒ ට්‍රේඩ් එක වින් කරා. ඔයාලට පේන්නේ නැති 0.99ක් ප්‍රොෆිට් එක ඉදිරියට ආවා. ඉතින් ඩොලර් එකක් හොයනවා කියන එක ඊසි. ඩොලර් 10ක් 20ක් හොයනවා කියන එක ගාණක් නෙමෙයි. නමුත් එකම ට්‍රික් එකෙන් එක දිගට ට්‍රේඩ් දාන්න යන්න එපා. එකම ට්‍රික් එකෙන් එක දිගට ට්‍රේඩ් දාන්න යන්න එපා. මේකේ තියෙන එකම විශේෂත්වය කරන්න තියෙන්නේ ඔයාලා ඒක ඉවසීමෙන් හිමීට ට්‍රික්ස් මං ඔයාලට කියලා දෙනවා. මේ විදිහට ටික් ට්‍රේඩින් වලට ට්‍රික්ස් 10ක් වගේ කියලා දෙනවා. මිනිත් ට්‍රේඩින් වලට ට්‍රික්ස් 5ක් කියලා දෙනවා. හරි. ඔක්කොම වීඩියෝ ටික මං ඉක්මනටම දානවා. ඒක නිසා වැඩ ටික ඉක්මනට කරන් යන්න. දැනට account එකක් හදාගන්න. ඩිපොසිට් කරන එක මම ඊළඟ වීඩියෝ එකකින් කියලා දෙනවා. හැබැයි ඔයාලා ඩිපොසිට් කරන්න යන්න එපා. ඔයාලා 100% කන්ෆර්මේෂන් එකක් එනකන්. හරි. එක්ස්පර්ට් ඔප්ෂන් එක කරන්න බෑයි කියලා හිතන අයට ඇත්තටම මේක හොඳ ප්ලැට්ෆෝම් එකක්. හැබැයි ඉක්මනට යන්න බෑ. හරි. ඩොලර් 10ක් දාලා 100ක් හොයන්න යන්න බෑ. ඔයාට පුළුවන් ඔයා ඩොලර් 50ක් විතර දාගත්තොත් ඔයාට දවසට ඩොලර් 5ක් හොයන්න පුළුවන්. අද 5ක් හේව කියන්නේ 55ක් වෙනවා. හෙට 5ක් හේව කියන්නේ 60ක් වෙනවා. අනිද්දා 7ක් හොයන්න පුළුවන්. අපි අපේ තියෙන බැලන්ස් එකෙන් 10යි අපි අප් කරන්නේ. ඒ කියන්නේ අපේ බැලන්ස් එක ඩොලර් 80ක් තියෙනවා නම් අපිට ඩොලර් 8ක් අප් කරන්න පුළුවන්. ඒ කියන්නේ දවසකට ඩොලර් 8ක් අප් වුණාට පස්සේ ඊළඟ දවසේ තියෙනවා අපිට 88ක් 8.8ක් අප් කරන්න පුළුවන්. ඒ විදිහට මේ පියවරෙන් පියවර වැඩේ කරගෙන ගියොත් මාසයක් දෙකක් යනකොට ඔයා හිතන්නේ නැති මට්ටමකට ඔයාගේ account එකේ එනවා. ඒක නිසා මේක පැහැදිලිව ඉගෙන ගන්න. account එක හදන හැටි මම හිතන්නේ තේරෙන්නේ නැති. link එක පහළ description එකේ දාලා තියෙනවා. අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න bell icon එක click කරන්න. video series එකම මම පිළිවෙලට ඔයාලට දානවා. ඒක නිසා වැඩේ කොට දාගන්න බලන්න. හරියට බලලා වැඩේ කරන්න. මොකද මේක ඇත්තටම ගොඩ යන්න පුළුවන් මාර්ගයක්. මම මෙච්චර කාලයකට ඔයාලට මේක නොදී හිටියේ ඔයාලගේ ඉවසීම ගොඩක් අඩු නිසා. ඒ කියන්නේ ඔයාලට ඕනි දැන් මේක දාලි වල ඩොලර් 10ක් දාලා කවුරු හරි ඔක් ගහලා වින් කරයි. සමහරට account එකේ trace වෙනවා කියලා දෙයක් වෙනවලු. මමත් හරියට ඒක දන්නේ නැහැ. මම හොයලා බැලුවා එහෙම නෑ කියලා තමයි කියන්නේ. සමහර අය කියනවා වෙනවා කියලා, සමහර අය කියනවා නෑ කියලා. ඒත් ඒකේ ගැටලුවක් නෑ. අපි හරියට ට්‍රේඩ් කරනවා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නෑ. අනිත් එක මිනිත් ට්‍රේඩ් යූස් කරනවා නම් ඔයාලගේ ට්‍රේස් වීම 99%ක්ම අඩුයි. මොකද මිනිත් ට්‍රේඩින් කරනවා කියන්නේ සාමාන්‍ය විනාඩි 5කට 10කට නෙවෙයි විනාඩි 30කට පැයකට විතර තමයි ඔයාලා ට්‍රේඩ් එකක් ගන්න වෙන්නේ. හරි. ටික් ට්‍රේඩින් වල එහෙම නෙවෙයි. ටික් ට්‍රේඩින් සාමාන්‍ය විනාඩි ඔයාලා දවසට විනාඩි 10ක් 15ක් වැඩ කරාට පස්සේ නිකම්ම ඔයාගේ account එක අප් කරගන්න පුළුවන්. හරි. ටික් ට්‍රේඩින් කරලා. හැබැයි මෙහෙමයි. ටික්ස් 3ක් 4ක් පාවිච්චි කරලා ඩොලර් 5ක් විතර දවසට හොයාගන්න මාකට් එකෙන් කැපෙන්න. ආයෙ හෙට අද දවල් 12ට කරා නම් හෙට දවල් 12න් පස්සේ කරන්න. ඒ කියන්නේ පැය 24කට පස්සේ තමයි අපි ආයෙ ට්‍රේඩ් කරන්න. මේ විදිහට මම කියන ස්ට්‍රැටජි ටික හරියට ෆලෝ කරන් ඒ විදිහට කරන් ගියොත් ඔයාලට අනිවාර්යෙන් මාසයක් විතර යනකොට හොඳ තැනකට එන්න පුළුවන්. ඒකයි කියන්නේ හරියට වීඩියෝ ටික බලලා හරියට වැඩේ කරන් යන්න. ඉතින් ජය වේවා කියන හැමෝටම ආයුබෝවන්. අද ගේන්න ඕනේ මේ ටික තමයි මට වීඩියෝ එකේ ඔයාලා account එකක් හදාගන්න හෙට වගේ අනිත් මම ඉක්මනටම හෙට වගේ වෙනකොට තව වීඩියෝ එකක් දානවා. තව ට්‍රික්ස් එකක් එක්ක ඔයාලට ට්‍රික්ස් දෙකක් එක්ක ඒකත් බලන්න බලාපොරොත්තු වෙලා ඉන්න. මේක account එකක් හදාගන්නද පුළුවන් තරම් ඉක්මනට මම ඊළඟ වීඩියෝ එකක් ගේනවා ඉතින්. එහෙනම් ජය වේවා කියන හැමෝටම ආයුබෝවන්. අපි ගියා. මම SL VIP